අයිබෝවන් අද අපි කතා කරන්න යන්නේ පොඩි සෙටිංස් ටිකක් අපි ප්‍රොජෙක්ට් එකක් පටන් ගන්න කලින් සෙට් කරගන්න ඕන ටිකක් ගැන කතා කරන්න යන්නේ. මම දැන් සාම්පල් ප්‍රොජෙක්ට් එක ඕපන් කරගෙන ඉන්නවා. ඒකේ ඔයාලට ගියොත් එහෙම මැනේජ් කියලා රිබන් එකක් තියෙනවා. මැනේජ් කියන රිබන් එකේ තියෙනවා සෙටිංස් ටික. ඒ සෙටිංස් වලින් කීපයක් ගැන තමයි අපි කතා කරන්න යන්නේ. අපි මුලින්ම බලමු මේකේ තියෙනවා ස්නැප්ස් කියලා. ස්නැප්ස් ඇතුළට ගියොත් එහෙම ඔයාලට පේනවා ඇති මේ එක පොයින්ට් ස්නැප් වෙන එක ගැන තමයි මේකේ තියෙන්නේ. ස්නැප් ඔෆ් කරන්න පුළුවන් ඔයාලට මෙතන ටික් කරලා. ඊට පස්සේ දැන් පළවෙනි එකට ගියොත් එහෙම length dimensions snap increment. ඒ කියන්නේ මම ස්නැප් කරද්දී length වල increment එක බලලා තමයි ස්නැප් කරගන්නේ. ඔක ඕන ඔයාලට medium එළියට set කරගන්න ඕන 1 කියලා type කරන්න පුළුවන්. ඒ වගේම angular dimensions snap increments තියෙනවා. ඒක අංශක එකක් කියලා තියෙනවා. අපි උදාහරණයක් විදිහට ගමු. මම මෙතන මේ අංශක එක delete කරන්න. delete කරලා මම යන්නම් annotate වලට. annotate වලට ගිහලා detail line එකක් අඳගෙන අඳින්න පටන් ගමු. angle එක. ඔයාලට පේනවා ඇති මෙයා snap එක. ඒ කියන්නේ මෙයා පනින්නේ පහෙන් පහට. කලින් ඔයාලා try කරන ඔයාලා සමහරට දන්නවා ඇති මේක අංශකෙන් අංශකයට පයින්නවා. හැබැයි මේ වෙලාවේදී පයින්නේ පහෙන් පහට. ඇයි මම අංශක 1 කියන එක delete කරපු හින්දා. randomly ආ set වෙනවා අංශක වලට. හැබැයි නිකම් එක සැරේ මුලින්ම කරද්දී ආ පයින්නේ පහෙන් පහට. හරි. අපි මම ආයෙත් manager වලට යන්න snap එක මම ආයෙ එකට set කරන්න. හරි. ඊට පස්සේ මෙතන තියෙනවා තව object snaps. ඔයාලා AutoCAD වල පාවිච්චි කරලා තියෙනවා නම් මේ snaps ගැන idea එකක් තියෙනවා. මෙතන තියෙනවා object එකක end points අල්ලනවද නැද්ද කියන එක. ඔයාලට එහෙම අල්ලන්න ඕන නම් check mark එක අයින් කරගත්ත හැකි. center point එක අල්ලන්න ඕන නැත්නම් check mark එක අයින් කරගත්ත හැකි. tangent එක අල්ලන්න ඕන නැත්නම් ඔයාලට tangent එක අයින් කරගන්න පුළුවන්. සමහරවිට ඔයාලා වෙන කෙනෙකුගේ project එකක් වලදී ඔයාලට සමහර point snap කරගන්න බැයි නම් මේ snap කියන option එකට ගිහිල්ලා ඔයාලට පුළුවන් check කරලා බලන්න ඒ snap අයින් කරලා තියෙනවද කියලා snap වෙන එක. බොහෝ වෙලාවට සමහර ප්‍රොජෙක්ට් වල ඔය දේ වෙනවා. හරි. මම snap එකෙන් අයින් වෙන්නම්. ඊට පස්සේ මම යන්නේ project informations වලට. project informations වලට ගියාට පස්සේ මේක දාන එක වැදගත් project එකක් විදියට project එක කරද්දී අපි සාමාන්‍යයෙන් project information දාන එක වැදගත්. ආය අපිට සැනින් සැර වෙනස් කරන්න ඕනේ නැහැ. මේ මුලින්ම පටන් ගත්ත ගමන් දාපුවාම. එතකොට organization name එක දාන්න තියෙන ඒ වගේ detail ටිකක් දාන්න තියෙනවා. energy setting එකක් තියෙනවා. energy setting එක ගැන අපි පස්සේ කතා කරමු. project issue date එක ඔයාලට දාන්න පුළුවන්. project status දාන්න පුළුවන්. client name එක දාන්න පුළුවන්. මේකේ Autodesk කියලා වැටලා තියෙනවා. ඔයාලට type කරන්න පුළුවන්. project address එක දාන එක නම් ටිකක් වැදගත්. ඉස්සරහට ඔයාලට project පුළුවන් වෙයි මෙතන ටික කරපුවාම ඔයාලට project address එක දාන්න space එකක් එනවා. මෙතන type කරන්න ඔයාලට කැමති විදිහට. project name එක sample house කියලා තියෙනවා. ඔයාලට කැමති නමක් දාගන්න පුළුවන්. project name එකක් දාගන්න පුළුවන්. project එක පටන් ගන්න කලින් මෙන්න මේ detail ටික පුරවලා ඉන්න එක හොඳයි. මම එතනින් ගිහලා මම ඊට පස්සේ යනවා. මෙන්න මේ parameters ගැන අපි පස්සේ කතා කරමු. තා ටිකක් ඔයාලා Revit ගැන දැනගත්තට පස්සේ මෙතන තියෙනවා project units. project units කියපුවම ඔයාලට පේනවා ඇති length වලට units එක වෙන් කරලා තියෙනවා. දැන් හිතන්න ඔයාලට තියෙනවා මේකේ විදියට නම් ඔයාලගේ dimension එක වෙන්නන්නේ 3000යි. ඔයාලට ඕනේ මේ dimension එක meters වලින් පෙන්වන්න. ඒ කියන්නේ මේ 3000 වෙනකොට 3යි කියලා පෙන්වන්න. ඒකට ඔයාලට ගන්න තියෙන project units වලට ගියා. length එක ගාව ටික් කරා. ඊට පස්සේ මෙතන තියෙන option එක units එක millimeters කියලා දෙනවා. ඔයාලා meters කරන්න. meters කරලා ඔයාලට ඕන decimal places කීයක් තියෙනවද කියලා දාන්න. මම දාන්න 2 decimal places වලට මට ඕනේ කියලා. ඊට පස්සේ මෙතන තව settings ටිකක් තියෙනවා. මෙතන ඕන meters කියලා පෙන්වන්න ඕන m කියන එක select කරන්න පුළුවන්. දැන් okay කරන්න. ආයෙසරක් okay කරන්න. එතකොට ඔයාලට පේනවා ඇති මෙයාගේ dimensions වල millimeters to meters කියන එක වෙනස් වෙලා තියෙනවා. දැන් meters වලින් තමයි පෙන්වන්නේ. මම undo කරන්න මට මේකට setting එක තියාගන්න ඕනේ නැති හින්දා ඒ වගේම project units වල තියෙන තව settings ටිකක් area wise වලට පුළුවන් ඔයාලට ඕන square feet වලින් area එක ගන්න. අපි එකක් කරලා බලමු square feet වලින්. එතකොට බලමු මොකද වෙන්නේ කියලා. okay. ඔයාලට පේන ඇති වෙන්න මෙතන ඉස්සෙල්ලා තිබි square meters වලින් දැන් square feet වලට ගියා. මම undo කරන්නම්. එතකොට ඔයාලට පේන්නේ කලින් තිබ්බ unit එක. ඔයාලට පේන ඇති මෙතන 73යි කියලා තියෙනවා.
මම ස්ක්වෙයාර් ෆීට් වලට වෙනස් කරාට පස්සේ මෙයා පෙන්නන්නේ ස්ක්වෙයාර් ෆීට් වලින් මේ ඒරියා එක. ඒ වගේම මෙතන තියෙනවා පර්ච් කරන්න ඕන නම් පර්ච් කරන්න ඔප්ෂන් එකක්. මැටීරියල්ස් දාන්න තියෙන ඔප්ෂන් එක මෙතන තියෙනවා. ඔබ්ජෙක්ට් ස්ටයිල්ස් තියෙනවා. ඔබ්ජෙක්ට් ස්ටයිල්ස් ගැන මම වෙනම කතා කරනවා ඩ්‍රෝවින්ග්ස් ගැන කතා කරද්දී. ඊට අමතරව ඔයාලට මේ ස්ටේජ් එකේදී මම ඔය ටික කතා කරනවා. ඊට අමතරව ලොකේෂන් එක ගැන කතා කරනවා. මෙතන තියෙන මෙන්ටරේට කියපන් ලොකේෂන් කියලා ඔප්ෂන් එක. මෙන්න ඔප්ෂන් එකට ගියාපුවම ඔයාලට පුළුවන් මැප් එකේ ඔයාලගේ ලොකේෂන් එක ලකුණු කරන්න ඔයාලගේ ප්‍රොජෙක්ට් එක තියෙන. ඒක ගොඩක් වැදගත් වෙන ඇනලිසිස් වලට. එතකොට මෙයා ඒ ඒරියා එකට අදාළ වෙදර් ඩීටේල්ස් ටික ප්‍රොජෙක්ට් එකට ගන්නවා. ඒක අපේ ඇනලිසිස් වලට ගොඩක් පහසුවක් වෙනවා. ඒක නිසා ලොකේෂන් එක දාන්නත් මතක තියාගන්න ප්‍රොජෙක්ට් එකක් කරද්දිම. මෙතනින් සර්ච් කරලා ඔයාලට ගන්නත් පුළුවන් ලොකේෂන් එක. මම මේ වෙලාවේදී මම ඒ දේ කරන්න යන්නේ. ඔයාලට පුළුවන් සර්ච් කරලා මෙතනින් ලොකේෂන් එක දාගන්න. මෙන්න මේ ටික ඔයාලා ප්‍රොජෙක්ට් එකක් පටන් ගද්දිම කරනවා නම් ගොඩක් හොඳයි ප්‍රොජෙක්ට් එක කරද්දී. හරි. අපි තව ටිකක් අපි පස්සේ දවසේ කතා කරමු තව ඇඩ්වාන්ස් විදියට අනිත් සෙටින්ග්ස් ගැන. බොහොම ස්තුතියි මේකට සහභාගී වුණාට.